යාළුවනේ ගුඩ් මෝර්නිං කාටත්. සුබ. මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න යාළුවනේ. මගේ බයිසිකලය ගැන වැඩි විස්තර ටිකක් මං යාළුවන්ට කියන්න හැදුවේ. යාළුවනේ කට්ටිය අහලා තිබ්බ මේක හැදුවේ කොහොමද කියලා. හදන වීඩියෝ එකක් තියෙනවා. ඒක මං පෙන්නන්නම් වෙලාවක. ඊට පස්සේ මේ ටික ඔක්කොම හදන හැටි ඇහුවා. මේ යාළුවනේ VIP එක. මගේ අද බැටරිය නෑ. බැටරිය නැති හින්දා මට දාලා පෙන්නන්න විදියක් නෑ. මේ තමයි යාළුවනේ හෝන් එක. මේක 1250ක් විතර වෙනවා. මේ එක මේ ස්පොයිලර් එක මේක නම් හැදුවේ බට වලින්, ෆයිබර් වලින්. මේක මේ ලයිට් පටිය මේ මෙතන ගැහෙන එක. යාළුවනේ මේ ස්විච් පෙට්ටිය. මේවෙන් තමයි ඔක්කොම වැඩ කරන්නේ. මේ DJ එකේ ඇම්ප් එක. DJ තියෙනවා. මේ ෆෝක් ලයිට් දෙක යාළුවනේ. මේ දෙක ඉතින් අර සුදු එළිය තියෙන වෙලාවට හොඳයි. යාළුවනේ ලයිට් පටි දෙක මේවා ඔක්කොම හයි කරලා තියෙන යාළුවනේ. මේක මං වෙලාවක වීඩියෝ එක දාලා පෙන්නන්නම්. මේකේ යාළුවනේ මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න යාළුවනේ. සබ්ස්ක්‍රයිබ් කරලා තමයි මගේ අඩුම තියෙන්නේ. සබ්ස්ක්‍රයිබ් කරලා දෙන්න කොහොම හරි කරලා. ඔයාලගෙන් ඉල්ලන්නේ එච්චරයි. සබ්ස්ක්‍රයිබ් කරලා වීව්ස් ටිකක් යවන්න, ලයික් එහෙම දාන්න යාළුවනේ. ගොඩක් වටිනවා ඒවා. යාළුවනේ මගේ බයිසිකලේ බූල් එක ගත්තේ කොහෙන්ද කියලා අහලා තිබ්බා. මං බූල් එක ගත්තේ බූල් කෑලි ගත්තේ. ටෙලි බෙයාස්ලා මහන්චැන් වල තියෙන බූල් කෑලි ගන්න. බූල් කෑල්ලක් මේකම රුපියල් 300ක් විතර ගියා මේ ඔක්කොම ටික ගන්න. මේක ගත්තේ මම ඔය කී ටැග් ගන්න කඩවල් වලින්. මේකත් ඒක එහෙමමයි. ෆෝක් ලයිට් නම් තියෙනවා ඉතින් ලයිට් කඩවල් වල ඉතින්. මේ කැබි මේ බඩු දාන තියෙන එක. මේක ඇතුලේ බඩු දාන්න පුළුවන්. මේ ලයිට් පේරිය මම මේක කලින් රටා දුවවන්න හැදුවේ. රටා දුවවන්න විදියක් නෑ. මං දැන් බ්ලින්කින් සර්කිට් එක දාලා ගැහෙන ආකාරයට හදලා තියෙනවා. බ්ලින්කින් සර්කිට් එක ගැහෙන ආකාරයට හදලා තියෙන ගයිස්. මේක මේ පොළු දෙක මේ ස්ටිකර් ගයිස්. මේක හදන්නේ කියන්නේ මේක කවුරුත් හිතනවා ඇති හෙල්ලෙනවා කියලා. මේක හෙල්ලෙන්නේ නෑ ගයිස්. මේක මම යටට දාලා තියෙන්නේ මේවා මේ ඔය ප්ලාස්ටික් කෑල්ලක් දාලා තියෙන ගයිස් යටට. ඒක හින්දා හෙල්ලෙන්නේ නෑ. මේකත් එහෙමම ප්ලාස්ටික් කෑල්ලක් දාලා තියෙන හින්දා හෙල්ලෙන්නේ නෑ. මේ ඝන දිවි රූපේ මේවට යටට දාලා හෙල්ලෙන්නේ නෑ කොහොමවත්. මේ හෙල්ලෙන්නේ නෑ. මේකත් ග්ලූ ගන් දාලා හොඳට තද කරලා තියෙන ගයිස්. මෙන්න පිටිපස්ස මේ ගැහෙන ලයිට් එකක් මේ තියෙන ගයිස්. මේ ලයිට් එක පත්තු වෙලා තියෙනවා. මේ චූටි කෑලි දෙකක් පත්තු වෙලාම තියෙන දෙකක්. මේවත් ගැහෙන ඒවා ගයිස්. ඔන්න ඔහ මගේ බයිසිකලේ තියෙන්නේ. මගේ බයිසිකලේ DJ තියෙනවා වෙනස් දෙයකට. මෙන්න ස්පීකරේ වලට පේන්න නැතුව ඇති. මෙන්න ස්පීකරේ. මෙන්න USB කිට් එක. මේකෙන් තමයි DJ දාන්නේ. මේ ගයිස් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. Let's go. කාටත් ජය වේවා.